අයිබෝන් මගේ යාළුවෝ හැමෝටම සිම්පල් රෙසිපීස් SL channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් වෙනද වගේම අදත් මම ඔයාලට ගෙනාවේ ගොඩක්ම රසවත් කෑමක් ගැන. මේක ලොකු කුඩා හැමෝම කන්න කැමති කෑමක්. ඔයාලා හැමෝම දැක්ක ගමන් දන්නවා මේ තියෙන්නේ පරිප්පු වඩේ. ඉතින් අපි වඩේ කොච්චර ගෙදර හැදුවත් කඩේ පදමටම ගන්න බෑනේ. කඩේ තියෙන ක්‍රිස්පි ගතියටම ගන්න බෑ අපි කොච්චර හැදුවත්. ඉතින් අපි බලමු කොහොමද මේ ක්‍රිස්පි විදිහට කඩේ රසටම පරිප්පු වඩේ හදන්නේ කොහොමද කියලා. අපිට මෙතනදී ඉස්සෙල්ලාම ඕනේ මේ වගේ රතු පරිප්පු ඕනෙම ගෙදරක තියෙනවනේ පරිප්පු. ඉතින් මේ වගේ රතු පරිප්පු කෝප්ප දෙකක් වතුර භාජනයකට දාලා හොඳට හොදලා වතුර භාජනයකට දාලා පෙගෙන්න තියන්න. පෙගෙන්න තියලා විනාඩි 10කට විතර පස්සේ වතුර බේරලා අරන් මේ වගේ බ්ලෙන්ඩර් එකකට දාලා බාගෙට කොටා ගන්න ඕනේ. ලොකු ලුණු හෝ රතු ලුණු මේ වගේ මං කොටුවට සිහින්ව ලියලා අරන් තියෙනවා. ඒ වගේම තමයි වියලි මිරිස් කෑලි කපාගෙන තියෙනවා. කරපිංච වලින් දලු කරපිංච එහෙම හීනියට ලියාගෙන තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් උඹලකට දාන්න පුළුවන් තවත් රසවත් වෙන්න. මේ ප්‍රමාණයන් ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න. ලුණු එහෙම පොඩ්ඩක් වැඩිපුර දානවා නම් ගොඩක් ලොකු රසයක් ඒකට එකතු වෙනවා. දැන් අපි බාගෙට කොටාගත්ත පරිප්පු ටික තියෙනවානේ. ඒකට මේ කලමනා ටික ඔක්කොම දාගන්න. ඊට පස්සේ මේ වගේ ලුණු ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මෙතනදී කහ චුට්ටක් මම දානවා. තව ඔයාලට කැමති නම් මිරිස් කුඩු තේ හැන්දක් විතර දාගන්න. දැන් අපිට කරන්න තියෙන්නේ මේ ටික හොඳට අනා ගන්න. මම මෙතන ලුණු තේ හැන්දි එකමාරක් විතර දාගත්තා. ඔයාලා චුට්ටක් කටේ ගාලා බලන්න. ලුණු ඔයාලට ඇති වගේ නම් ගොඩක් දාගන්න එපා. අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. රස කෑමක් විදිහට වඩේ හදාගන්න ඔයාලටත් පුළුවන්. ඉතින් මේ විදිහටම ඔයාලත් හදලා බලන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි වඩේ හැදුවම මැද්ද අමු වෙනවා. ඒ වගේම තමයි කඩෙන් ගේන වඩේ තරම් මේක ක්‍රිස්පි ගතියට එන්නේ නැහැ. ගොඩක් අය පාන් පිටි දාලා try කරනවා. ඒත් මෙහි ක්‍රමේ හරියන්නේ නැහැ. ඉතින් මම ඔයාලට මේකේ රහස කියලා දෙන්නම්. මේ දැන් මම අපිට ක්‍රිස්පි ගතියට වඩේ හදා ගන්න ඕන ප්‍රධාන අමුද්‍රව්‍ය ඒ තමයි හාල් පිටි. ඔයාලට මේක අතේ නොයැලෙන ගානට හාල් පිටි එකතු කරගන්න පුළුවන්. මේස හැන්දි දෙකක් පමණ ප්‍රමාණයක්. ඊට පස්සේ මේ විදිහට අතේ නොයැලෙන විදිහට අපිට මේවා ගුලි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන මේ විදිහට ඒ මිශ්‍රණය බෝල හදාගෙන මෙහෙම ඇඟිලි වලින් හෝ අත් දෙකෙන්ම අරගෙන බෝලේ තුනී කරගෙන අල්ල මැද්දට මේ විදිහට හොඳට තුනී කරගන්න. ඊට පස්සේ රත් කරගත්ත තෙල් චාච්චයකට දාලා ඔයාලට මේක බැද ගන්න පුළුවන්. එකපාරටම මේක ගොඩක් හැඳි ගන්න යන්න එපා. මොකද එතකොට කැඩෙන්න බලනවා. ඒ වගේම තමයි මේක අනලා ගොඩක් වෙලා තියාගන්න එපා. මොකද එතකොට අර පරිප්පු වල දිය ගතිය වගේ බහිනවා. එතකොට ආයෙත් මේ මිශ්‍රණයේ වතුර ගතිය වැඩි වගේ ඔයාලට තේරෙයි. එහෙම වුණොත් ඔයාලා අතින් ආයෙ තව හාල් පිටි ටිකක් එකතු කරගෙන අතේ නොයැලෙන ගානට මේක පදම හදාගන්න. ඉතින් ඇත්තටම ගොඩක් රසවත් කෑමක්. පොඩි අය වුණත් කන්න ආසම කෑමක්. ඔයාලට ගෙදර හදාගන්න පුළුවන් නම් ගොඩක් පිරිසිදුවට හදාගන්න පුළුවන් නේ. ඉතින් ආයෙ කඩෙන් මේ වගේ වඩේ ගේන්න අවශ්‍ය නැහැ. ගෙදරම හදාගන්න. මේ බලන්න හරිම ක්‍රිස්පියට තියෙනවා. කඩෙන් ගෙනාපු වඩේ තරම්ම රසවත්. ඒ වගේම ක්‍රිස්පිට තියෙනවා. ඔයාලත් හදලා බලන්න කියලා මම අනිවාර්යෙන් මතක් කරනවා. ඒ වගේම තාම subscribe කරපු නැති යාළුවෝ දැන්ම subscribe කරලා bell button එකත් ඔබලා මම පිට එක එකතු වෙන්න. මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඉතින් නැවතත් හමු වෙනතුරු ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.